අයිබෝවන් සියලු දෙනාටම අපි අද කතා කරන්නේ 9 වසරේ අසමානතා පාඩම 21 වෙනි පාඩම තමයි අපි කතා කරන්නේ. මේ පාඩම අපි ඊටාම වෙනස් විදියට ගොඩක් සාරාංශගතව තමයි අපි මේ channel එකට වීඩියෝ දාද්දි කතා කරන්නේ. අපි බලමු මුල් පාඩම එක වීඩියෝ එකකින් ඔයගොල්ලන්ට ඉදිරිපත් කරන්න පුළුවන්ද කියලා. හරි, අපි පාඩම පටන් ගමු. මොකක්ද ළමයි මේ අසමානතාවයක් කියන්නේ? අසමානතාවයකයි සමාන ලකුණකයි වෙනස මොකක්ද? දැන් හිතන්නකෝ මෙහෙම x සමානයි 25යි කියලා කිව්වහම මේකෙන් අදහස් වෙන්නේ x වල අගය 25යි කියන එක. ඒ තමයි මේ සමාන ලකුණ. අසමානතා ලකුණු. දැන් මුලින්ම හඳුනා ගන්න ඕනේ ඔයගොල්ලෝ අසමානතා ලකුණු තියෙනවා හතරක්. හරිද? ප්‍රධාන වශයෙන් දෙකයි ඒකත් එක්ක බැඳිච්ච දෙකක් එකතු වෙලා අසමානතා ලකුණු හතරයි තියෙන්නේ. මුලින්ම මේ අසමානතා ලකුණු හතර සහ ඒ අසමානතාවය කියවන ආකාරය ඔයගොල්ලෝ අඳුර ගන්න ඕනේ. නැත්නම් වලට මේ පාඩම කොහොමත්ම ඉගෙන ගන්න බෑ. එක ලකුණක් තමයි මෙන්න මේ ආකාරය. අනිත් ලකුණ මේ ආකාරය. ඒකෙන් තව එකක් තියෙනවා මෙන්න මෙහෙම එකක්. තව එකක් තියෙනවා මෙහෙම එකක්. අපි දැන් උදාහරණයක් ඇසුරෙන් බලමුකෝ. අපි එකම උදාහරණ ගමු x 10යි x 10යි x 10යි x මේ ආකාරයට. හරි. අපි බලමු මෙන්න මේ ලකුණෙන් අදහස් වෙන්නේ මොකක්ද කියන එක. පළවෙනි එක. මේ විශාල ලකුණ. ඇයි මම එහෙම කියන්නේ? මේක කියවන ක්‍රමයක් තියෙනවා. මේක කියවන්නේ තමයි මෙහෙමයි. x අපි දැන් සාමාන්‍යයෙන් මේක මේ පැත්තේ ඉඳන් මේ පැත්තට කියවන්නත් පුළුවන්. ඒ වගේම මේ පැත්තේ ඉඳන් මේ පැත්තට කියවන්නත් පුළුවන්. කොයි පැත්තට කියවුවත් ඒකේ වැරද්දක් නැහැ. නමුත් අපි එක විදිහක් පුරුදු වෙමු. සාමාන්‍යයෙන් අපි පොතක් කියවන්නේ වමේ ඉඳන් දකුණටනේ ලංකාවේ. ඒ විදිහට අපි මේ අසමානතාවය කියවන්න හැම වෙලේම පුරුදු වෙමු. මේකෙන් කියන්නේ x විශාලයි 10ට වඩා කියන එක. x විශාලයි 10ට වඩා කියන එක. එතකොට බලන්න අසමානතා ලකුණු තියෙන්නේ මෙන්න මෙහෙම. එතකොට මේ කට ඇරිලා තියෙන පැත්ත. කට ඇරිලා තියෙන පැත්තේ ඉන්න එක්කෙනා හෝ ඒ පැත්තේ කීපයක් තියෙන්න පුළුවන්. කට ඇරිලා තියෙන පැත්ත ලොකුයි අනිත් පැත්තට වඩා කියන එක තමයි මේකේ තේරුම. දැන් මේ පැත්තේ ඉඳන් කියනවා නම් බලන්නකො කට වැහිලානේ මෙතන තියෙන්නේ. එහෙනම් 10 කුඩයි. ඒ කියන්නේ මේ පැත්තේ ඉන්න කට්ටිය කුඩයි මේ පැත්තේ ඉන්න කට්ටියට වඩා. ඒක තමයි මේකේ තේරුම. එතකොට මේකේ උදාහරණයක් ගමුකෝ මේකෙන් කියවන එක. x විශාලයි 10ට වඩා කියවපුවාම 10ට වඩා වැඩි වෙන්න ඕනේ. ඒ කියන්නේ 10ට වඩා වැඩි එකක් තමයි ළමයි 10.1. තේරුණාද? 10.1 10ට වඩා වැඩි. එහෙනම් මේක හරි. එතකොට අසමානතාවය හරි. 10.1 11 12 13 100 1000 ඔය ආදී වශයෙන් 10ට වඩා දශමයක් හරි වැඩි අගයක් මේකෙන් නිරූපණය කරනවා. පැහැදිලිද? හරි. ඊළඟ මේකේ තව කොටසක් තියෙනවා ළමයි. ඒ තමයි නිකිලමය විසඳුම කියලා එකක් තියෙනවා. සියලු විසඳුම් කුලකය කියලා එකක් තියෙනවා. මම ඒක ඉස්සරහදී ඔයගොල්ලන්ට පැහැදිලි කරනම් ඉස්සල්ලාම ඔයගොල්ලෝ තේරුම් ගන්න ඕනේ දේ තමයි මේ අසමානතාවයක් කියවන්නේ කොහොමද? සහ ඒකෙන් ඒක ඇත්ත වෙනවද නැද්ද කියන එක අපි තේරුම් ගන්න ඕනේ. මෙහෙමයි. ඊළඟ එක. අපි බලමු මෙයා x කට වැහිලා තියෙන පැත්ත. මෙයාගේ ඉන්නේ කට වැහිලා. එහෙනම් x කුඩයි 10ට වඩා. එහෙනම් මෙයාගේ එන විසඳුම් මොනවද? අපිට දෙන්න පුළුවන් විසඳුම් 10ට වඩා අනිවාර්යයෙන්ම කුඩා වෙන්න ඕනේ. 10 ගත්තොත් 10ට වඩා කුඩා වෙනවා කියන්නේ අඩුම තරමේ 9.9 ඉඳන් ආපස්සට එනවා. 9.9 9.8 9 8 බිඳුව අපි ඍණ සංඛ්‍යාත් මේකට අදාළ වෙනවා. එතකොට ඍණ 1 ඍණ 2 ඍණ 3 කියලා ඍණ අනන්තය දක්වාම මේකට අපිට විසඳුම් විදිහට කියන්න පුළුවන්. x කුඩායි 10ට වඩා කියන එක. මෙන්න මේකෙන් හැදිච්ච එකක් තමයි මේ තියෙන්නේ. දැන් බලන්නකො මේ මොකක්ද ඉරි කෑලි දෙක. මේ ළමයි ඔන්න මේ කෑල්ල අතාරින්නකො. උඩ කෑල්ල අතාරපුවාම මේ තියෙන සමාන ලකුණ. හරිද? මේ තියෙන අසමානතා ලකුණයි සමාන ලකුණයි. මේකෙන් කියන්නේ x මේ බණ කට වෙහිච්ච කෙනෙක් කුඩායි හෝ සමානයි. x කුඩායි හෝ සමානයි 10ට වඩා කියලා කියන්නේ. එතකොට
x කුඩයි හෝ සමානයි කිව්වහම 10ක් අපිට ගන්න පුළුවන්. එතකොට මේකට අපිට විසඳුම් විදිහට කියන්න පුළුවන් 10 අනිවාර්යෙන් ගන්න ඕනේ. ඇයි මොකද x කියන එක 10ට සමාන වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඊට වඩා අඩු වෙන්න ඕනේ කියන එක තමයි අනිවාර්යෙන්. 10 9.9 ඔහොම ඕනම සංඛ්‍යාවක් 6 5 බිංදුව ඍණ 100 ඔය විදිහට පිළිවෙලට සංඛ්‍යා රේඛාව ඔයගොල්ලෝ දන්නවනේ. සංඛ්‍යා රේඛාවේ 10 ඉඳන් ආපස්සට ඕනම අගයක් මේකට උත්තරයක් විදිහට අපිට කියන්න පුළුවන්. හරිද? මම මේ උගන්වන්නේ ඔයගොල්ලන්ට මේ සංඛ්‍යා රටාව නිවැරදිව කියවන ආකාරය. එතකොට මේකෙත් දැන් ඔයාලට තේරෙනවා වැඩේ. මේකෙන් එන එකක් තමයි මේක x විශාලයි හෝ සමානයි 10ට වඩා. x විශාලයි හෝ සමානයි. අනිවාර්යයෙන්ම 10 තියෙන්න ඕනේ. 10 10.1 10.2 100 1000 ලක්ෂ කෝටි ආදී වශයෙන් අපිට මේකට පිළිතුරක් විදිහට දෙන්න පුළුවන්. එහෙම කිව්වහම ඒක වැරදි නෑ, අනිවාර්යයෙන්ම හරි. x විශාලයි 10ට වඩා. එතකොට අනිවාර්යයෙන්ම 10ට වඩා විශාල වෙන්න ඕනේ දශමයක් හරි. 10.1 ඉඳන් ඉස්සරහට ඕන ඉලක්කමක් හරි. x කුඩායි 10ට වඩා අනිවාර්යෙන් 10ට වඩා දශමයක් හරි අඩු වෙන්න ඕනේ. ඒක තමයි 9.9න් පටන් ගත්තේ. ඊළඟට x කුඩායි හෝ සමානයි 10ට වඩා. කුඩායි හෝ සමානයි කිව්වොත් අනිවාර්යෙන්ම 10 අදාළ වෙනවා. හරිද? මේක අනිත් පැත්තේ x විශාලයි හෝ සමානයි 10ට වඩා. ඒකට 10ත් අදාළ වෙනවා. පැහැදිලිද? දැන් මම මෙතන ඔයාලට උත්සාහ කරේ මේ අසමානතාවය කියවන්න. පැහැදිලිද? අපි බලමු ඉස්සරහට මොකද්ද අපි කතා කරන්න කියලා. හොඳයි ළමයි, මේ පාඩමෙන් අපි කතා කරන්නේ ප්‍රධාන කොටස් 4ක් ගැන. ඒ තමයි ප්‍රධාන කොටස් 4ක් කියවට මේක අපි කතා කරන්නේ අසමානතා විසඳන ආකාරය. එතකොට අපිට මේ පාඩමේ අපි කතා කරනවා මෙන්න මේ දේවල් ටික. අසමානතාවයකින් එහා පැත්තට හෝ එහා පැත්තේ තියෙන එකක් මෙහා පැත්තට යවන එක තමයි කරන්නේ. සමීකරණ වගේම තමයි, පොඩි වෙනස්කම් කීපයයි තියෙන්නේ. එතකොට අපි ඔයගොල්ලෝ ඉගෙන ගන්නවා අසමානතා ලකුණකින් එහා පැත්තට ධන සංඛ්‍යාවක් යවන්නේ කොහොමද, ඍණ සංඛ්‍යාවක් යවන්නේ කොහොමද කියලා. එහා පැත්තට යවුවා කිව්වත් එකයි ළමයි, එහා පැත්තෙන් මෙහා පැත්තට යවුවා කිව්වත් එකයි. ඔයගොල්ලෝ එක දැනටම දන්නවා. ඊට පස්සේ අසමානතාවයක් බෙදන්නේ කොහොමද, අසමානතාවයක් ගුණ කරන්නේ කොහොමද කියන එක තමයි මේක ප්‍රධාන වශයෙන් ඉගෙන ගන්න. ඊට අමතරව ඔයාලා ඉගෙන ගන්නවා ඒ අසමානතාවය විසඳලා ඒකට එන විසඳුම්. ඒකට එන විසඳුම් සංඛ්‍යා රේඛාවක කොහොමද නිරූපණය කරන්නේ කියලා. දැන් සමීකරණයක් ගත්තාම ළමයි අන්තිමට සමීකරණ විසඳලා x සමානයි 2යි කියලා ආවොත් x සමානයි 2ම තමයි. හැබැයි අසමානතාවයක උත්තර එන්න පුළුවන්. උදාහරණයක් විදිහට x විශාලයි 2යි කියලා දාන්නකො. එතකොට ළමයි අනිවාර්යයෙන්ම 2.1 ඉඳන් අපිට උත්තර ගොඩාරියක් ඉස්සරහට දෙන්න පුළුවන්. හරිද? මේක තමයි මේ සමාන ලකුණේ අසමානතා ලකුණේ අපිට හඳුනා ගන්න පුළුවන් ප්‍රධාන එක වෙනසක්. පැහැදිලිද? අපි බලමු කොහොමද මේ විසඳුම් සංඛ්‍යා රේඛාවක නිරූපණය කරන්න කියලා. පැහැදිලිද? හරි. දැන් මම කියනවා මෙන්න මේ වගේ උදාහරණයක්. දැන් අසමානතාවයක් අපිට සංඛ්‍යා රේඛාවක නිරූපණය කරන ආකාරය තමයි මම සරලව කියලා දෙන්න හදන්නේ ඔයාලට. එතකොට අසමානතාවයක් සංඛ්‍යා රේඛාව නිරූපණය කරද්දී අපිට ආකාර දෙකකින් නිරූපණය කරන්න පුළුවන්. ඒ තමයි මෙන්න මෙහෙම කොටස් දෙකක්. එකක් තමයි අපි කියනවා නිකිලමය විසඳුම කියලා. අනිත් එක සියලු විසඳුම් කුලකය කියලා කියනවා. සියලු විසඳුම් කියලා කියනවා. කොහොම මතක තියාගන්නකො. නිකිලමය කතාවයි නිකිලමය කතාවක් නැති විසඳුමයි. එහෙම මතක තියාගන්නකො. නිකිලමය කතාවයි නිකිලමය කතාවක් නැති විසඳුමයි. දැන් උදාහරණයක් විදිහට අපි කියමුකෝ මෙහෙම. හරි. මම උදාහරණයක් ගන්නවා. මම මේ දෙකම එකපාර පැහැදිලි කරනවා. අපිට කියනවා අවුරුදු 21කට වඩා වැඩි අයට තමයි මොකක්ද අපි කියමු රෙස්ටෝරන්ට් එකකින් නැත්නම් බාර් එකකින් මේ ඒකේ තියෙන ඒවා මිලදී ගන්න නීත්‍යානුකූල අයිතියක් තියෙනවා. එතනින් පල්ලෙහා අයට ඒවා මිලදී ගන්න බෑ. නීති විරෝධී. කොහොමද මේ? එතකොට බලන්න ඒකට ලැබෙන පිළිතුරු ඕගොල්ලෝ දන්නවා 21කට වඩා වැඩි කට්ටියට තමයි
මේ අරක්කු සල්ලි දීලා ගන්න පුළුවන්. හරිද? අපිට මේක අසමානතාවයක දක්වන්න පුළුවන්. හරිද? මෙහෙමනේ. එතකොට අපි හිතමු මේ අවුරුදු 21කට වඩා වැඩි අය අපි හඳුනගමු y වගේ y වලින්. හරිද? එහෙනම් මේ ඒ පුද්ගලය අනිවාර්යයෙන්ම වයස y නම් y විශාල වෙන්න ඕනේ 21ට වඩා. තේරුණාද? y විශාලයි 21ට වඩා. අවුරුදු 21කට වඩා. එතකොට අවුරුදු 22, 23, 24 කට්ටිය තමයි එහෙම අවුරුදු 100ක් දක්වා ජීවත් වෙනවා නම් 100 කෙනෙකුට උනත් ගන්න පුළුවන්. හැබැයි අවුරුදු 20 කෙනෙක්ට ගන්න නීති අනුකූල අයිතියක් තියනවාද මේ කියන විදිහට? එහෙම කරන්න බෑ. ඒක තමයි මේ අසමානතාවයකින් දක්වන්නේ. අන්න ඒ වගේ නිරූපණයක් තමයි මේ අසමානතාව වලින් දක්වන්නේ. හරි. මම කියන්න උත්සාහ ගත්තේ මේකේ නිකිලමේ විසඳුම් කියන්නේ. ඕගොල්ලෝ දන්නවද දැන් නිකිල සංඛ්‍යා කියන්නේ මොනවද කියලා? මොනවද ළමයි නිකිල සංඛ්‍යා කියන්නේ? අපි සාමාන්‍යයෙන් අපි එකට කියන ගණිත සංඛ්‍යා කියලා. සාමාන්‍යයෙන් ගණිත සංඛ්‍යා. මෙහෙම මතක තියාගන්න අපි සාමාන්‍යයෙන් ගණනවනේ 1 2 3 4 5 6 7 8 කියලා. ඉස්සරහට ගණිත සංඛ්‍යා සහ බිඳුව සහ ඍණ 1 ඍණ 2 ඍණ 3 කියලා ආපස්සට අනන්තයේ දක්වා අදාළ වෙන සියලු මේ අපි එකපාරම ගණිත සංඛ්‍යා අපිට කියන්න පුළුවන් නිකිල කියලා. එතකොට අපි ගණින්නේ නැහැනේ 1 1.1 1.2 1.3 කියලා අපි ගණින්නේ නැහැනේ 1 2 3. එතකොට අපිට මේකේ විසඳුම දැන් හිතන්නකෝ අවුරුදු 21කට වඩා වැඩි කට්ටිය නම් නිරූපණය කරන්න ඕනේ. ඒකේ නිකිලමේ විසඳුමට උදාහරණ මොනවද? නිකිලමේ විසඳුමට අපිට කියන්න පුළුවන් 22, 23, 24 ඔය ආදී වශයෙන් කියන්න අපි 33ක් දානවා ඉස්සරහට. ඒ කියන්නේ අවුරුදු 22කට වඩා වැඩි කට්ටිය. එතකොට ඒ තමයි නිකිලමේ විසඳුම. ඒ කියන්නේ අපි නිකිලමේ විසඳුම දෙන්නේ අපි සාමාන්‍යයෙන් ගණිත සංඛ්‍යා නැත්තම් ඊළඟට සියලු විසඳුම්. දැන් ළමයි හිතන්න දැන් මට මගේ අද උපන්දිනේ. හරියටම මගේ වයස 21යි. හරිද? දැන් මට හෙට වෙද්දි මගේ අද 21 සම්පූර්ණයි. 21කට වඩා වැඩි නම් හෙට වෙද්දි 21යි දවසක් ගිහිල්ලානේ. එහෙනම් මට හෙට බාර් එකට ගිහිල්ලා සල්ලි දීලා ගන්න පුළුවන්. සියලු විසඳුම් කුලකෙන් කියන්නේ එහෙමයි. එතකොට මගේ වයස අපි හිතමුකෝ 21යි අපි හිතමු දශම එකයි. ඒ කියන්නේ මේ දශම එකෙන් නම් අදහස් වෙන්නේ දවසක් කියන එකට මේ මාස ගාණක්. හොඳේ මාසයයි දශම ගාණක් 21.1යි. පැහැදිලිද? ඒ කියන්නේ මාසෙ 21 අවුරුදු 21කට වඩා දවසක් හරි වැඩි නම් එයාට මේ සුදුසුකම තියෙනවා ළමයි. එතකොට අපි මේ විසඳුම දෙන්නේ මෙන්න මේ විදිහට. ඒ කියන්නේ මේ ආකාරයට. අපිට මේකට දෙන්න පුළුවන් විසඳුම් තමයි 21.1 ඉඳන් 21.2 22.3 22.4 ඔය ආදී වශයෙන් කියලා තමයි අපි කියන්න ඕනේ. එතකොට ළමයි තේරුණාද? සියලු විසඳුම් කුලකය කියන්නේ මෙන්න මේකට. නිකිලමේ විසඳුම් කුලකය කියන්නේ මේකට. දැන් බලන්නකෝ එකම එකේ විසඳුම් ආකාර දෙකකින් දක්වනවා. දැන් මම ඔයාලට මේකම පැහැදිලි කරනවා සංඛ්‍යා රේඛාවක කොහොමද දක්වන්නේ කියලා. හරිද? ඔයගොල්ලෝ දන්නවා සංඛ්‍යා රේඛාවක් කොහොමද අඳින්නේ කියලා? හරිද? අපි දැන් සංඛ්‍යා රේඛාව සාමාන්‍යයෙන් බිඳුවෙන් පටන් ගන්න මෙතන මේ පැත්ත ධන පැත්ත ඊතර දෙකක් දෙපැත්තට අනිවාර්යෙන් දාන්න ඕනේ. දැන් අපි මෙතන 20න් විතර පටන් ගමු. 20 21 22 23 24 25 26 27 හරිද? ඒ ආකාරයට මේ පැත්තේකුත් අපි අඳගමු. 20 21 22 23 24 25 සංඛ්‍යා රේඛා දෙකක් මම ඇඳගත්තේ. මෙහි තමයි මෙතන මේ 20 පටන් ගත්තේ ඉඳ මදි හින්දා මේක 19 18 17 කියලාම දිගටම ඇවිල්ලා බිඳුවට ගිහිල්ලා බිඳුවෙන් පස්සේ ඍණ වලට පටන් ගන්නවා. ඔයගොල්ලෝ දන්නවා. හරි. දැන් නිකිලමේ විසඳුම අපි දැනගත්තා. මේ නිකිලමේ විසඳුම y විශාලයි 21කට වඩා. දැන් අර වයස කතාව අතරින්ද බාහිර යන කතාවත් අතරින්ද වයසත් අතරින්ද y විශාලයි 21කට වඩා. නිකිලමේ විසඳුම නම් වෙන්නේ එහෙනම් 22 23 24 25. එහෙම ඉස්සරහට අනන්තය දක්වා අපිට විසඳුම් දෙන්න පුළුවන්. හැබැයි මේක 21න් නෙමෙයි පටන් ගන්න. 21 අයිති නෑනේ. 21ට වඩා වැඩි නම් 22.
එහෙනම් ළමයි අපි 22 කියන එක කොහොම පාට කරනවා සම්පූර්ණයෙන්ම. 23 කියන එකත් පාට කරනවා. 24ත් පාට කරනවා. 25ත් පාට කරනවා. 26ත් පාට කරනවා. 27ත් පාට කරලා මෙහෙම මේ ටික යාවෙලා හරිද? අපි ඊතලයක් ගන්නවා මෙන්න මෙහෙම. ඒ කියන්නේ තව දුරටත් මේක ඉස්සරහට යනවා කියන එක. පැහැදිලිද? නිකිලෙම විසඳුමක් සංඛ්‍යා රේඛාව සටහන් කරන ආකාරය පැහැදිලි. ඊළඟට සියලු විසඳුම්. එතකොට ළමයි බලන්න දැන් මෙතන කෙලින්ම අපි ගණන සංඛ්‍යා විදිහට ගත්තා නම් නිකිල සංඛ්‍යා විදිහට ගත්තා නම් අපි කෙලින්ම 22 තමයි ගන්න. මොකද 21කට වඩා වැඩි වෙන්න ඕනේ. සියලු විසඳුම් කිව්වහම 21ට වඩා දශමයක් හරි වැඩි ඒවා ඉඳන් අපි දෙන්න ඕනේ. සියලු විසඳුම් කිව්වහම. එතකොට අපි කරන්නේ මෙහෙමයි. මෙන්න මෙහෙම. 21 රවුම් කරනවා. හැබැයි පාට කරන්නේ නැහැ. පැහැදිලිද? 21 රවුම් කරනවා. 21 ඉඳන් අපි කොහොම ඉරක් ගන්නවා. ඒක පාට කරනවා. මෙන්න මේ ආකාරයට සහ ඊතලයක් දානවා. හරිද? අපි දැන් මේකේ නම් අපි ලක්ෂයෙන් ලක්ෂයට ඩොට් කියලා පාට කරා. හැබැයි මේකේ 21 රවුම් කරා පාට කරන්නේ නැහැ. ඒ කියන්නේ 21 අදාළ නැහැ. 21කින් එහා පැත්තේ තියෙන මෙතන දැන් දශම සංඛ්‍යාන් තියෙනම 21.1 22.1 ඒ ආදී වශයෙන් ඒ කියන්නේ 21.1 ඉඳන් ඉස්සරහට තියෙන සියලුම විසඳුම් මේ කියන එකට අදාළයි කියලා තමයි මේකෙන් පැහැදිලි කරන්නේ. පැහැදිලිද? එතකොට මේ දෙකේ වෙනස පැහැදිලි වෙන්න ඇති. හරි. මම දැන් මේකම පොඩ්ඩක් එඩිට් කරනවා. අපි වයස කතාව අතාරින්න අපේ අසමානතාවය දීලා තියෙන්නේ මේ විදිහට. ඒ කියන්නේ y විශාලයි හෝ සමානයි 21ට වඩා. කොහොමද ළමයි එතකොට කරන්නේ? y විශාලයි හෝ සමානයි 21ට වඩා. දැන් බලන්න නිකිලමේ විසඳුම දුන්නා නම් අපි ඒකට අනිවාර්යයෙන්ම මෙතන 21 එනවද නැද්ද? 21 එනවා. 22ක් එනවා. මෙහෙම තමයි ඉස්සරහට යන්නේ. එතකොට අපි කරන්නේ නිකිලමේ විසඳුමේදී මෙහෙම y විශාලයි හෝ සමානයි කිව්වම 21ත් අපි අදාළ කරගන්නවා. 21ත් අදාළ කරගන්නවා. ඒක තමයි සම්පූර්ණ පාඩ කරලා ඩොට් එක තියන්නේ. එතකොට සියලු විසඳුම් එනකොට 21ක් දැන් මේක විසඳුම් මොනවද? ඒක විසඳුමුත් එහෙනම් 21 ඉඳන් 21.1 22.2 ඒ ආදී වශයෙන් ඉස්සරහට යනවා. එතකොට කරන්නේ අපි මේකත් පාට කරනවා. ඒ කියන්නේ 21 ඉඳන් සංඛ්‍යා රේඛාවේ ඉස්සරහට තියෙන සියල්ලම සියලු විසඳුම් වලට අදාළයි. මේක 21 ඉඳන් 22 23 කියන අර අපි ගණන සංඛ්‍යා තමයි සංඛ්‍යා රේඛාවේ අදාළ වෙන්නේ. පැහැදිලිද? හරි. සංඛ්‍යා රේඛාවක සටහන් කරන ආකාරයෙන් සරලව මම ඔයාලට මේ පැහැදිලි කරේ. අපි තව එක උදාහරණයක් බලමු. ඍණ ඒ කියන්නේ අනිත් පැත්තට. දැන් අපි මේකට විශාලයි කියන එකනේ. අපි මේ විදිහටම කුඩායි කියලා එකකුත් අරගෙන බලමු. එතකොට මම ආයෙ කතා කරන්නේ නැහැ. මේ වීඩියෝ එක ෂෝට් ඇන්ඩ් ස්වීට් දාන්න ඕන නිසා මම තියරි කොටස විතරයි ඔයගොල්ලන්ට උගන්වන්නේ. මේකෙන් තේරුම් ගන්න බලන්න. හොඳයි ළමයි. අපි බලමු මේ විදිහේ උදාහරණයක්. x කුඩායි 4ට වඩා. කොහොමද මේක කියවන්නේ? x කියන අගය කුඩායි 4ට වඩා. කියන්නකො මේකට එන නිකිලමය විසඳුම් මොනවද කියලා? නිකිලමය විසඳුම් මොනවද? මේකට එන නිකිලමය x අනිවාර්යෙන් 4ට වඩා කුඩා වෙන්න ඕනේ. 3 2 1 බිංදුව ඍණ 1 ඍණ 2 ඔය ආදී වශයෙන් ඉස්සරහට යනවා. හරිද? එතකොට කියන්න සියලු විසඳුම් මේකට මොනවද? සියලු විසඳුම් මොනවද මේකට එන්නේ? 4ට වඩා කිව්වහම අපිට සියලු විසඳුම් වලට ගන්න පුළුවන් 3.9 3.9 ඉඳන් ආපස්සට 3.8 3.7 3.6 ඔය ආදී වශයෙන් ඉදිරියට යනවා. ඉදිරියට කියන සංඛ්‍යා රේඛාවේ ආපස්ස එනවා. ඒක සංඛ්‍යා රේඛාවක දක්වන්නේ කොහොමද? මෙන්න මේ ආකාරයට. අපි සංඛ්‍යා රේඛාවක් ගත්තොත් අපි හිතමු අනිවාර්යෙන් එක දෙපැත්තට දාලා තියෙන්න ඕනේ. අපි හිතමු සංඛ්‍යා රේඛාව 4 3 2 1 බිංදුව ඍණ 1 ඍණ 2 ඍණ 3 මේකටත් අපි සංඛ්‍යා රේඛාවක් ගමු. 4 3 2 1 බිංදුව ඍණ 1 ඍණ 2 ඍණ 3. හරි. දැන් අපි හදන්නේ මේක සංඛ්‍යා රේඛාවේ සටහන් කරන්න. නිකිලමය විසඳුම x කුඩායි 4ට වඩා.
එහෙනම් අනිවාර්යෙන්ම මොනවද දෙන්නේ? නිකිලම විසඳුම් අපි කොහොමද රවුන්ඩ් කරලා තමයි කියන්නේ. 3 පාට කරන්න ඕනේ, 2 පාට කරන්න ඕනේ, 1 බිංදුව 1 ඍණ 1 ඍණ 2 ඍණ 3 කියලා දාලා මේ ටික යා කරලා අපි ඊතලේ දාන්න ඕනේ තව දුරටත් ඉස්සරහට යනවා කියන එකට. පැහැදිලිද? එතකොට අපි කොහොමද සියලු විසඳුම් මේක ලකුණු කරන්නේ? 4ට වඩා කුඩා වෙන්න ඕනේ. හැබැයි 3.9ත් හරි. ඒ හින්දා අපි කරන්නේ 4 රවුන්ඩ් කරනවා. හැබැයි අතුල පාට කරන්නේ නැහැ. ඊට පස්සේ එතන ඉඳන් දශම 1 මෙතන දශම 9 තියෙන මෙතනනේ. එතන ඉඳන් මෙහාට සම්පූර්ණයෙන් සංඛ්‍යා රේඛාව පොඩ්ඩක් පාට වෙන්න ගහලා ඊතලේ දානවා. තව දුරටත් මේක මෙහාට එනවා කියන්නේ. හරි. මම මේකම පොඩ්ඩක් ඉස්සෙල්ලා වගේ වෙනස් කරනවා. මෙන්න මෙහෙම වුණොත් x කුඩයි හෝ සමානයි 4ට වඩා. x කුඩයි හෝ සමානයි 4ට වඩා කිව්වම මොනවද එන විසඳුම්? අනිවාර්යයෙන්ම 4 තියෙනවා. ඒ සමානයිනේ. 3යි 2යි 1යි ඔය විදිහට ඉස්සරහට යනවා. හරිද? ඒක සංඛ්‍යා රේඛාවේ දාන්නේ කොහොමද? එතකොට ළමයි සංඛ්‍යා රේඛාවේ දාන්නේ අදාළ විසඳුම් ටික. එහෙනම් 4ත් මේකේ පාට වෙනවා. මේ පැත්තට සම්බන්ධ වෙනවා. එතකොට මේකේ විසඳුම් වෙන්නේ කොහොමද? එහෙනම් ඒකෙත් 4 අදාළ වෙනවා. 4යි 3.9යි 3.8යි ඔය විදිහට තමයි සංඛ්‍යා රේඛාවේ ආපස්සට එන්නේ. 4 අදාළ කරගන්න නම් අපි මොකද්ද කරන්නේ? 4 පාට කරනවා. මම හිතනවා සංඛ්‍යා රේඛාවක විසඳුම් නිකිලමේ වශයෙන් සහ සියලු විසඳුම් කොහොමද සංඛ්‍යා රේඛාවේ නිරූපණය කරන්න කියලා ඔයාලට අදහසක් මේ උදාහරණ දෙකෙන් ගන්න පුළුවන් වෙන්නේ නැති.